ආයිබන් ළමයිනේ. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ පාසලක 13 වසර පළමුවන වාර විභාග රසායන විද්‍යා ප්‍රශ්න පත්‍රයක් රචනා සහ ව්‍යුහගත. මේ ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහගත ප්‍රශ්න 4යි රචනා ප්‍රශ්න 6යි සේරම ප්‍රශ්න 10ක් තියෙනවා. මේ බලන්න. ව්‍යුහගත ප්‍රශ්න ඒ ප්‍රශ්න පත්‍රයේම ලිවිය යුතුයි. ඒවට පිළිතුරු රචනා ප්‍රශ්න B කොටසෙන් පටන් ගන්නේ. රචනා ප්‍රශ්න වලට පිළිතුරු ලිවීමේදී අංක 5, 6, 7 ප්‍රශ්න තුනෙන් ප්‍රශ්න දෙකක් තෝරාගත හැකියි. 5, 6, 7 එවෙන් ප්‍රශ්න දෙකක් 8, 9, 10 ප්‍රශ්න තුනෙන් ප්‍රශ්න දෙකක් තෝරාගෙන පිළිතුරු ලිවීම කළ යුතුයි. ඒක තමයි විභාග ක්‍රමය. මේ රචනා ප්‍රශ්න ටික අපි දැන් බලමු පළවෙනි ප්‍රශ්නේ ඉඳලා ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරන්න. පළවන ප්‍රශ්නයේ සිම්පල් ඒ කොටස. පාසදාන් ප්‍රශ්න ආවර්තවගේ පළවන හා දෙවන ආවර්තවල මූලද්‍රව්‍ය හා සම්බන්ධ වේ. පළවන ආවර්තය හයිඩ්‍රජන් හීලියම්, දෙවන ආවර්තය ලිතියම් සිට නියෝන්. මෙන්න මේ මූලද්‍රව්‍ය අතුරින් පළවන කොටසේ සිට 6 වෙනි කොටස දක්වා පිළිතුරු සපයන්න ඕන. බලමු පළමු අයනීකරණ ශක්තිය ඉහළ මූලද්‍රව්‍ය. පළමු අයනීකරණ ශක්තිය ඉහළ මූලද්‍රව්‍ය හැටියට දෙනවා. මේ බලන්න පළවන ආවර්ත හා දෙවන ආවර්ත. මේ හයිඩ්‍රජන් හීලියම් මේ විදිහට. මෙතන හයිඩ්‍රජන් හීලියම් ලිතියම් බෙරිලියම් බෝරෝන් කාබන් නයිට්‍රජන් ඔක්සිජන් ෆ්ලෝරින් නියෝන් මේ I1 මෙතන පළවන ආවර්තයේ සහ දෙවන ආවර්තයේ මූලද්‍රව්‍ය වල ප්‍රථම අයනීකරණ ශක්ති විචලනය. තර මේකේ ප්‍රථම අයනීකරණ ශක්තිය වැඩිම ඉහළ මූලද්‍රව්‍ය. පළමු අයනීකරණ ශක්තිය ඉහළ මූලද්‍රව්‍ය. හීලියම්. ෆ්ලෝරින් හැරුණු විට ඊළඟ විද්‍යුත් ඍණතාව ඉහළ මූලද්‍රව්‍ය. ඔබ දන්නවා විද්‍යුත් ඍණතාව දෙවන ආවර්තයේ ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරින්. විද්‍යුත් ඍණතාව ආවර්තයක දකුණට යන විට වැඩි වෙනවා. වැඩිම මූලද්‍රව්‍ය ෆ්ලෝරින්. ලයිනස් පෝලින් පරිමාණ නෝ විද්‍යුත් ඍණතාවය 4යි. මෙයාගේ 3.5යි.
මෙතන ලිතියම් 1යි 1.5යි 2යි 2.5යි 3යි. විද්‍යුතතාව මේ පැත්තට වැඩි වෙනවා. ෆ්ලෝරින් ගාවට F ගාවට දෙවෙනියට විද්‍යුතතාව වැඩිම මූලද්‍රව්‍ය ඔක්සිජන්. මේ අනුව පිළිතුර ඔක්සිජන්. ඉහළම තාපාංකය සහිත මූලද්‍රව්‍ය. ලිතියම් බෙරිලියම් බෝරොන් කාබන්. මේ ආවර්තයේ පළවන ආවර්තයේ තියෙන හයිඩ්‍රජන් හීලියම් වායු මේ මූලද්‍රවයන්ගෙන් ඝන අවස්ථාවේ තියෙන ලිතියම් බෙරිලියම් බෝරොන් කාබන් විතරයි. नाइट्रोजन ऑक्सीजन फ्लोरीन वायु එනිසා මේ හතර දෙනාගෙන් ඉහළම ද්‍රවාංක හෝ තාපාංක ගත්තොත් මෙන්න මේ ආකාරයට लिथियम बेरिलियम बोरॉन कार्बन नाइट्रोजन ऑक्सीजन फ्लोरीन में तमाई द्रवांक विचलन रटा द्रवांके මේ අනුව අපිට ද්‍රවාංකයේ වැඩි මූලද්‍රව්‍ය හැටියට නම් කරන්න පුළුවන් සිරසක්ෂය උෂ්ණත්වය सेंटीग्रेड अंशක द्रवांक හා තාපාංක මේ රටාව එන්න දෙකේම මේ අනුව උච්ච ද්‍රවාංකයක් තියෙන්නේ 14 වන කාණ්ඩයේ කාබන් වල ඒ කියන්නේ දියමන්ති යෝධ සහ සමිති දැලිස් ඒ නිසා දියමන්ති ද්‍රව කිරීම අතිශයම අපහසුයි ඒ නිසා දෙවන ආවර්තයේ ඉහළම ද්‍රවාංකයක් බලාපොරොත්තු වෙන්නේ දියමන්ති ඉහළම ද්‍රවාංකයක් නම් තාපාංකයත් උපරිම කාබන් සඳහා මේ අනුව මේකට පිළිතුර कार्बन मूलद्रव्य अवस्थावेदी प्रबलतम ऑक्सीहारक मूलद्रव्य ऑक्सीहारक කියන්නේ පහසෙම ඔක්සිකරණය වන කට්ටිය. ඒ කියන්නේ ලෝහ වෙන්න ඕන. මේ තියෙන්නේ ලිතියම් බෙරිලියම්. ලිතියම් වල පරමාණු කාර්යය බෙරිලියම්ට වඩා වැඩි. ඒ නිසා පහසෙම ඔක්සිකරණය වෙන ඉලෙක්ට්‍රෝන පිට වෙලා ධන ආරෝපිත යන හදනවා. ආවර්තයේ වම් පැත්තට යන විට මේ පැත්තට लोह गुण වැඩි වෙනවා. लोह गुण වැඩි වෙනවා. लोह गुण වැඩි වෙනවා කියන එකේ අදහස ඔක්සිකරණය පහසු වෙනවා. ඒ නිසා ප්‍රබලතම ඔක්සිහාරකය ලිතියම්. ලුයිස් බෂ්ම ලෙස ක්‍රියා කරන ලුයිස් බෂ්ම කියන්නේ ඒ ප්‍රභේදයෙන් පුළුවන් වෙන්න ඕන එකසර ඉලෙක්ට්‍රෝන යුගලයක් ප්‍රදානය කරන්න. ඔබ දන්නවා කොපා ධන දෙක සමග ඇමෝනියා දායක බන්ධන හදනවා. මේ එකසර යුගල් ප්‍රදානය කරමින් කොපා ධන දෙක සමග ජලාණු මේ විදිහට දායක බන්ධන සාදමින් සංකීර්ණ හදන කොපා NH3 කාණ්ඩ 4ක් ඒ වගේම කොපා ජලාණු 6ක් සමග සංකීර්ණ හදන මේ ප්‍රතික්‍රියා වලින් තහවුරු වන්නේ ඇමෝනියා සහ H2O ලුයිස් බෂ්ම එකසර යුගල් ප්‍රදානය කරනවා. කොප ධන දෙක ලුයිස් අම්ල මේ අනුව ලුයිස් බෂ්ම ලෙස ක්‍රියා කළ හැකි.
ඒ කියන්නේ ජලය සහ ඇමෝනියා වශයෙන් ක්‍රියාත්මක විය හැකි. ලුයිස් භස්ම ලෙස ක්‍රියා කරන සංයෝග සාධන මූලද්‍රවයන්. එහෙමනම් ඒකට දෙන්න පුළුවන් නායිට්‍රජන් සහ ඔක්සිජන්. ඇයි නායිට්‍රජන් වලින් ඇමෝනියා හදනවා? ඔක්සිජන් වලින් ජලය හදනවා. ඒ ලුයිස් භස්ම. පිළිතුරු නායිට්‍රජන් නැත්නම් ඔක්සිජන් මූලද්‍රව්‍යයක් කියලා අහලා තියෙන්නේ. ඒ වගේම කාමර උෂ්ණත්වයේදී වර්ණවත් ඔක්සයිඩයක් සාදන මූලද්‍රව්‍ය. කාමර උෂ්ණත්වයේදී වර්ණවත් ඔක්සයිඩයක් සාදන්නේ මේ ආවර්තයේ नाइट्रोजन डाइऑक्साइड रक्त दुम्बुरु पाट ऑक्साइड NO2 नाइट्रोजन डाइऑक्साइड रक्त दुम्बुरु पाट ऑक्साइड मैं अनु කාමර උෂ්ණත්වයේදී වර්ණවත් ඔක්සයිඩයක් සාදන මූලද්‍රව්‍ය ලෙස නම් කරන්න පුළුවන් नाइट्रोजन. මෙන්න මේ ආකාරයට පළවෙනි කොටසට පිළිතුරු සපයන්න පුළුවන්. දැන් බලමු ඊළඟ කොටස. මෙන්න මේ අණුක සූත්‍රය ඇති අණුව සඳහා වඩාත් පිළිගත හැකි ලුයිස් තිත්තිරි ව්‍යුහයන්දී සැකිල්ල H4ක් තියෙනවා. මෙනිස අපි කාබන් වටා මේ විදිහට කාබන් වටා H පරමාණු 3ක් තිබුණත් මේ විදිහට H පරමාණු 3ක් එතන සවි කරමු. ඒතර කාබන් වල සංයුජතාව හරි 4යි. ඔක්සිජන් වටා සහ සංයුජ බන්ධන 2යි. එතකොට මෙතන එක සරිගල් දෙකක් දාමු. ඕවට ඉලෙක්ට්‍රෝන 6න් ඕවට තියෙන ඉලෙක්ට්‍රෝන 6න් දෙකක් බන්ධන සෑදුවම ඉතුරු 4. ඊට සල්ෆර් වල තියෙන ඔක්සිජන් පරමාණු මේ විදිහට අපි ඒවට දිත්ත බන්ධන දාමු. ස්ථායි වෙන්න. ඒතර ඕවට ඉලෙක්ට්‍රෝන 6න් දිත්ත බන්ධන වල දෙකක් ගියාම ඉතුරු 4 මේ විදිහට. තව තියෙන ඔක්සිජන් එකයි H එකයි. අපි ඔක්සිජන් H4ක් තියෙනවානේ. 3යි ලියලා තියෙන තව H එකක් තියෙනවා. ඔක්සිජන් 4න් ඔක්සිජන් 3ක් ලියලා තව O එකයි H එකයි තියෙන්නේ. අපි එමනම් OH කණ්ඩ දාමු මේ විදිහට ඒක බන්ධනයකින්. ඒතර S වල බන්ධන 6 හරි සංයුජතාව. S වල උපරිම සංයුජතාව 6. S වල ඉලෙක්ට්‍රෝන 6 තියෙන 6ම බන්ධන හදලා ඕට මේ H එක සම්බන්ධ කරනවා. ඕවට ඉලෙක්ට්‍රෝන 6න් දෙකක් බන්ධන ඉතුරු 4. මේ තමයි ලුයිස් තිත්තිරි ව්‍යුහය. බලන්න මේ කාබන් වලට සහ සංයුජ බන්ධන 4යි. අෂ්ටකය සම්පූර්ණයි. මේ ඔක්සිජන් වලට සහ සංයුජ බන්ධන 2යි එකසර යුගල් 2යි. අෂ්ටකය සම්පූර්ණයි. මේ ඔක්සිජන් වලට බන්ධන 2යි සහ සංයුජ තව ඉලෙක්ට්‍රෝන 4ක් තියෙන 4යි මේ බන්ධන දෙකෙන් 4යි 8යි අෂ්ටකය සම්පූර්ණයි. මෙතනත් අෂ්ටකය සම්පූර්ණයි. මේ තමයි ස්ථායි ලුයිස් ව්‍යුහය. පැහැදිලි? ඉතා හොඳින් නිරීක්ෂණය කරලා බලන්න ඕන මේ ඔක්සිජන් වල ඉලෙක්ට්‍රෝන සියල්ලම සඳහන් කළාද කියලා. එක තැනක හෝ අඩුවක් තිබුණත් විභාගෙදී ලකුණු දීම ප්‍රතික්ෂේප කරන සම්පූර්ණ ව්‍යුහය නිවැරදි නම් විතරයි ලකුණු දෙන්නේ. භාග ලකුණු නැහැ මේවයි. ඊළඟ කොටස බලමු අපි. කල්පිත ආයනයක් සඳහා මේ ආයනය මෙතන ඍණ ආරෝපණයක් තියෙන, මෙතන ධන තියෙන, මෙතන ඍණ තියෙන. කල්පිත ආයනයක් සඳහා වඩාත් ස්ථායි ලුයිස් තිත්තිරි ව්‍යුහය වෙදිලා තියෙන්නේ. මේ ආයනය සඳහා තවත් ලුයිස් තිත්තිරි ව්‍යුහ, ඒ කියන්නේ සම්ප්‍රයුක්ත ව්‍යුහ නිර්මාණය කරන්න කියලා තියෙන්නේ. 4ක් හඳින්වනවා. 4ක්. දැන් අපි මෙහෙම කරමු. මේ එකසර යුගලය මේ බන්ධනය මත වැටෙනකොට මේ බන්ධනය මෙහෙම. එතකොට මෙතන විතරක් නිර්මාණය කරන්න බලන්න මේ ඉලෙක්ට්‍රෝන ආචරණ ගැන හිතලා තවත් ව්‍යුහයක්. එහෙමනම් අපිට දෙන්න පුළුවන් n මේ ඉලෙක්ට්‍රෝන ටික හැමමයි දිත්ත බන්ධනය n දැන් ලකුණ n එකසර යුග්මය C H මේ ඉලෙක්ට්‍රෝන යුග්මය ඍණාරෝපණය ඒ වෙනස් වෙන්නේ නැහැ.
C මේ බන්ධනේ මෙහෙම කැඩුනම O මත ඍණ වෙනවා. එතන ඉලෙක්ට්‍රෝන 4 තිබිච්ච එක 6 වෙනවා. මේ බන්ධනේ ඉලෙක්ට්‍රෝන දෙකත් එතනට යනවා. මේ N මත ඉලෙක්ට්‍රෝන එක මෙතනට ආවම මේ විදිහේ ව්‍යුහයක් එන්නේ. මේ ඉලෙක්ට්‍රෝන එක මෙතනට ආව නිසා N මත ධන වෙනවා. මේ කාබන් මත ඍණ වෙනවා. නමුත් කාබන් මත ඍණ ආරෝපණය කැපෙනවා මේ බන්ධනය කැඩීමේදී. මෙතන ධන වුණාම ධන ඍණ කැපිලා යන ආරෝපණය. ඍණ විතරක් ඔක්සිජන් මතට එනවා. මේ තමයි එක ව්‍යුහය. සම්ප්‍රයුක්තය 4ක් මේකක් ලිව්වේ. ඒ ලිව්වේ මෙතන පාවිච්චි කරලා. මේ එක සැරයකට. දැන් මෙහෙම කරන්න පුළුවන්. මෙන්න මේ කාබන් මත තියෙන ඉලෙක්ට්‍රෝන වල මෙතනට වැටෙනකොට මේ විදිහට කාබන් මත තියෙන ඉලෙක්ට්‍රෝන යුගලය මේ බන්ධනය මතට වැටෙනකොට මේ බන්ධනය මෙහෙම කඩනවා. එමනම් ඒ ව්‍යුහය ලියනවා මේක දිහා බලාගෙන මේ ආකාරයට මේවයි ඉලෙක්ට්‍රෝන යුගල ඒ විදිහමයි කිසිදු වෙනසක් නැහැ ඒවයි. මේ ඉලෙක්ට්‍රෝන යුගලයේ වෙනස තියෙන්නේ කෙළවරේ नाइट्रोजन परमाणु ඉඳලා තුන්වෙනි नाइट्रोजन परमाणु දක්වා එලෙසමයි. මෙන්න මේ ඉලෙක්ට්‍රෝන යුගලය මේ මතර වැටෙන්නේ. එතකොට C H මේ ඉලෙක්ට්‍රෝන යුගලය මේ බන්ධනයේ මතර වැටෙනම මේ විදිහට මේක දිහා බලාගෙන තීරණය කරන්න ඕනේ ද්විත්ව බන්ධනයක් වෙනවා. මේ ඔක්සිජන් ඒක බන්ධනය බාටපත් වෙනවා. මෙතන ඉලෙක්ට්‍රෝන 6යි ඍණ ආරෝපණය මෙතන යනවා. මේ ඉලෙක්ට්‍රෝන යුගමේ මේ බන්ධනයේ මතර යනවා ඒක ද්විත්ව බන්ධනයක් වෙනවා මේක එක බන්ධනයක් වෙනවා. මේ NH එලෙසමයි. මේ දෙවන ව්‍යුහය. මේ සම්බන්ධතාවය ලියන්න ඕන. සම්ප්‍රයුක්ත ව්‍යුහ 4 මේ ලකුණ දාන්න ඕන මේ විදිහට. මේ ලකුණ හරි. මේවා මේ වගේ දේවල් කරන්න එපා. මේ වගේ පාවිච්චි කරන්න බෑ. මේක තමයි නිවැරදි ආකාරය. සම්ප්‍රයුක්තතාවයේදී ව්‍යුහ 4 මෙන්න මේ ආකාරයට සඳහන් කරන්න ඕන මේ ව්‍යුහයෙන් මේ ව්‍යුහයට එනකොට. ව්‍යුහ දෙකයි තව ව්‍යුහ දෙකක් නිර්මාණය කරන්න ඕන. දැන් අපි මේ ව්‍යුහ දෙකම නිර්මාණය කරේ මේක සැරයකල මේ බන්ධනයේ මතර වැටෙනකොට මේ බන්ධනය කැඩුනා. ඊළඟ සැරේ කරේ මේක සැරයකල මෙතන යනකොට මේ බන්ධනය කැඩුනා මෙහෙම. දැන් අපි මෙහෙම කරමු. මෙතන තියෙන එක සැර යුග්මය මේ එක සැර යුග්මය මේ බන්ධනයේ මතර යනකොට මේ බන්ධනය කඩමු. තවත් ව්‍යුහයක්. එමනම් අපි ඒ ඉලෙක්ට්‍රොනික ආචරණය දිහා බලාගෙන මේ ව්‍යුහය නිර්මාණය කරමු. මේක සැරයකල මේ බන්ධනයේ මතර යනකොට මෙතන ත්‍රිත්ව බන්ධනයක් වෙනවා. මේක සැරයකල මේ බන්ධනයේ මතර යනකොට මෙතන ත්‍රිත්ව බන්ධනයක් වෙනවා. එන්න මත ධන. ඒ වගේම මෙතන ධන වෙනවා මෙතන ඍණ වෙනවා. ඍණ ධන කැපිලා යනවා. ආපහු මේ බන්ධනය කැඩනකොට ධන වෙනවා. මේ කෙළවරේ ඍණ එක තිබුණේ මේ ඉලෙක්ට්‍රෝන ආචරණ නිසා තව බන්ධන ඉලෙක්ට්‍රෝනයක් එතන යෑම නිසා මෙතන ඍණ තව එක ඍණ ආරෝපණයක් වෙනවා. ඍණ එක ඍණ දෙක වෙනවා. බන්ධන ඉලෙක්ට්‍රෝන යුගලය එතනට යෑම නිසා ඉලෙක්ට්‍රෝන යුගලයක් එතන එකතු වෙනවා තව. මේක ඍණ දෙක වෙනවා. මෙතන ඍණ දෙක ධන ධන. ඉතුරු ටික ඒ ආකාරයමයි. මෙතන කාබන් මත H මෙතන එක සැර යුග්මය ඍණාරෝපණය කාබන්ට ද්විත්ව බන්ධනය එක සැර යුගල් දෙක ඔක්සිජන් වල N
H පරමාණු දෙක මේ ආකාරයට ඔය ව්‍යුහ නිර්මාණය කරේ. දැන් ඔබට පුළුවන් මේ ව්‍යුහය දිහා බලාගෙන තව ව්‍යුහයක් නිර්මාණය කරන්න. මේ එක සැරයකට මේ බන්ධනය මතට වැටෙනකොට මේ බන්ධනය කඩනවා මෙහෙම. CN අතර ද්විත්ව බන්ධනයක්. බලන්න මේ ව්‍යුහවල CN අතර ද්විත්ව බන්ධනයක් තියෙනවද කියලා. C සහ N අතර ද්විත්ව බන්ධනයක්. මේකේ නෑ. මේ ලූප් එකේ නෑ. ඒ නිසා අපිට පුළුවන් එමනම් තව ව්‍යුහයක් නිර්මාණය කරන්න මේ දිහා බලාගෙන. මේ බලන්න. මේ එක සැරයකල මේ බන්ධනය මතට වැටෙනවා. මේ බන්ධනය ව්‍යුහය කැඩෙනවා. බලන්න මේ ව්‍යුහය. N C H C O N H H මෙතන එක සැරේ යුග්මය. මෙතන එක සැරේ යුග්ම දෙකයි. දැන් බලමු අලුත් නිර්මාණය. මේ එක සැරේ යුග්මය මේ NC බන්ධනය මතට වැටෙනකොට මෙතන ද්විත්ව බන්ධනයක් වෙනවා. එතකොට මෙතන ධන වෙනවා. ධන ඍණ කැපෙනවා. මෙතන ඍණ වෙනවා. මේකත් කැපෙනවා. ධන ආරෝපණය. ආපහු මේ බන්ධනය කරනකොට මෙතන ධන වෙනවා N මත. මේක ත්‍රිත්ව බන්ධනය ද්විත්ව බන්ධනය වෙනවා. මෙතන ආරෝපණය නැති වෙනවා N. මේ ඉලෙක්ට්‍රෝන යුගලය මෙතෙන් ආවම පස්සේ මෙතන ඉලෙක්ට්‍රෝන යුගලයක් යනවා මෙහෙම. කෙලවර ඒ ආකාරයමයි. ඉලෙක්ට්‍රෝන යුගල් 3යි. ආරෝපණය ඍණ 2. ඍණ 2 ධන එච්චරයි. සමස්ත ආරෝපණ වල එකතුව ඍණ 1යි. මේකේ සමස්ත ආරෝපණ වල එකතුව ධන 2කට ඍණ 2 කැපුණම ඍණ 1යි. මෙන්න මේ විදිහට අපිට පුළුවන් සංප්‍රයුක්ත ව්‍යුහ 4ක් අදී තව නිර්මාණය කළ හැකි තවත් බොහෝ ව්‍යුහ. මූලික සිද්ධාන්තය එක සැරේ යුග්මයක් බන්ධනයක් මතට වැටෙනකොට තව බන්ධනයක් කැඩෙනවා. එක සැරේ යුග්මයක් බන්ධනයක් මතට වැටෙනකොට අලුත් බන්ධනයක් හැදෙනවා තව බන්ධනයක් කැඩෙනවා. ඔන්න ඔය විදිහට ඉලෙක්ට්‍රොනික ආචරණ මගින් අලුත් ව්‍යුහයක් අලුත් ලුයිස් ව්‍යුහය එකිනෙකට සමාන නැති ලුයිස් ව්‍යුහ නිර්මාණය කරන්න පුළුවන්. ඒකට තමයි කියන්නේ සම්ප්‍රයුක්තතාව. අය බලමු ඊළඟ කොටස. මෙන්න මේ දෙවෙනි කොටසේ දී ඇති. අපි දැන් දෙවෙනි කොටසේ මෙන්න මේ ව්‍යුහය සඳහා තමයි මෙන්න මේ ස්ථායී ලුයිස් ව්‍යුහය සඳහා තමයි සම්ප්‍රයුක්තතාවක් නිරූපණය කරේ. ලුයිස් තිත්තිරි ව්‍යුහය මේක පදනම් කරගෙන ඔය පරමාණු අංකණය කරලා තියෙනවා. අන්නේ පරමාණු වටා ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය හැඩය මුහුම්කරණය මෙන්න මේවා සඳහන් කරන්නලු. මෙන්න පරමාණු අංකණය කිරීම. මේ පරමාණුව N1 1 මේක 2 මේක අංක 3 මෙතන කාබන් එක 4 මෙතන 5 මෙතන 6 අංක කිරීම මේ කෙලවරේ සිට අංක 6 දක්වා ඔය දාමයේ අංකණය කරලා තියෙනවා. පරමාණුවට VSEP යුගල් යම්කිසි පරමාණුවකට VSEP යුගල් කියන්නේ ඒ පරමාණු වටා තියෙන බන්ධන හා එකසර බන්ධන කිව්වම ඒක බන්ධනයක් ද්විත්ව බන්ධනයක් ත්‍රිත්ව බන්ධනයක් එක විකර්ෂණ ඒකකයක් ලෙස සලකන්නේ. මේ අනුව මේ නායිට්‍රජන් ගත්තොත් මේ නායිට්‍රජන් වටා මේ ද්විත්ව බන්ධන දෙකක් තියෙනවා. මේ එක විකර්ෂණ ඒකකයක් මේක විකර්ෂණ ඒකකයක්. මේ නායිට්‍රජන් වල තියෙන්නේ විකර්ෂණ ඒකක දෙකයි VSEP යුගල් දෙකයි තියෙන්නේ. ඒක බන්ධන ද්විත්ව බන්ධන ත්‍රිත්ව බන්ධන එක විකර්ෂණ ඒකකයක් ලෙස සලකන්නේ. එකසර යුගලයක් නිදහස් ඉලෙක්ට්‍රෝන යුගලයක් ඒකත් විකර්ෂණ ඒකකයක් ලෙස සලකනවා. මේ අනුව මේ නායිට්‍රජන්
පරමාණු වටා හා කාබන් පරමාණු වටා ඇති විකර්ෂණ ඒකක එවත් VSEPR යුගල් සංඛ්‍යාව අහන්නේ. බලමු මේ සංඛ්‍යාව ගැන. මෙන්න මේ වගුව සම්පූර්ණ කරන්න. 1 2 3 4 5 6 VSEPR යුගල් දැන් ඔබ කල්පනා කරලා බලන්න. N2 කියන්නේ මෙතන. මේ දෙපැත්තේ තියෙන්නේ ද්විත්ව බන්ධන දෙකක්. ඒ කියන්නේ විකර්ෂණයක දෙකක්. විකර්ෂණයක දෙකක් නම් VSEPR යුගල් දෙකයි. VSEPR යුගල් දෙකක් නම් N වටා ඉලෙක්ට්‍රෝන යුගල් දෙකයි තියෙන දෙපැත්තට. ඉලෙක්ට්‍රෝන යුගල් දෙකක් දෙපැත්තට තියෙනවා රේඛීයයි. ඉලෙක්ට්‍රෝන වල ජ්‍යාමිතිය රේඛීය. රේඛීය. හැඩය බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් දෙකයි. හැඩය රේඛීයයි. රේඛීය. මොහුම්කරණය විකර්ෂණ ඒකක දෙකක් නම් මොහුම්කරණය සඳහා මොහුම් කාක්ෂික දෙකක් ඕන. S එකයි P එකයි. SP. ඊළඟ N3. මෙන්න මේ. බලන්න දෙපැත්තට තියෙන විකර්ෂණ ඒකක දෙකයි. මේ පැත්තට සිග්මා බන්ධනයක්, මේ පැත්තට සිග්මා සහ ෆයි බන්ධනයක්. ඒකේ සිග්මා බන්ධනය විතරයි ගන්න. දෙපැත්තට සිග්මා බන්ධන දෙකයි උඩට එක සරයුගලයි. එක සරයුගලය සඳහා මොහුම් කාක්ෂිකයක් තියෙනවා. දෙපැත්තේ සිග්මා බන්ධන දෙක සාධන මොහුම් කාක්ෂික දෙකක් ඕන. සේරම මොහුම් කාක්ෂික තුනක් ඕන. වෙනත් විදිහින් කියනවා නම් මේන් වඩා විකර්ෂණ ඒකක දෙකයි දෙපැත්තට. එක සරයුගලයක් විකර්ෂණ ඒකකයක් හැටියට සලකන්නේ. මුළු විකර්ෂණ ඒකක තුන නම් මොහුම් කාක්ෂික තුනයි. SP2 N3 විකර්ෂණ ඒකක තුනයි. එනම් මොහුම් කරන SP2 මොහුම් කාක්ෂික තුනයි තුන් පැත්තට යන්නේ. තුන් පැත්තට විහිදෙනවා. ෆෑන් එකේ පෙත්තු තුනක් වගේ තුන් පැත්තට විහිදෙන්නේ. තලයේ ත්‍රිකෝණාකාර ඉලෙක්ට්‍රෝන වල ව්‍යාප්තිය. ඉලෙක්ට්‍රෝන වල ජ්‍යාමිතිය. තලයේ ත්‍රිකෝණාකාර. තලයේ ත්‍රිකෝණාකාර. තලයේ ත්‍රිකෝණාකාර. හැඩය N3. මෙන්න මේ නාරිජන් පරමාණුවට හැඩය ගත්තොත් බන්ධන දෙකේ දෙපැත්තට තියෙන්නේ. බන්ධන දෙකේ එක සරයුගලයි. ඒතර කෝණික හැඩය. හැඩයන්නේ කෝණික. හැඩය කෝණික. කෝණික. කාබන් 4. මෙන්න මේ කාබන්. මේ බන්ධන විකර්ෂණයක 3යි එක සර එකයි. විකර්ෂණයක 4යි. එහෙනම් මොහුම්කරණය SP3. විකර්ෂණයක 4යි මොහුම්කරණය SP3. SP3 කියන්නේ විකර්ෂණයක 4ක් නම් ඉලෙක්ට්‍රෝන වල ජ්‍යාමිතිය චතුස්තලීයයි. යුගල් 4ක් චතුස්තලාකාර. චතුස්තලීය. ඒ වගේම හැඩය බලන්න බන්ධන 3යි එක සරයුගලයි. එක සරයුගලය ඔහොම බන්ධන 3 තුන් පැත්තට. පිරමිඩ ආකාර ස්වරූපයක්. හැඩය පිරමිඩ ආකාර. පිරමිඩ ආකාර. පස්වෙනි කාබන්. විකර්ෂණයක 3යි. සිග්මා බන්ධන මෙතන ද්විත්ව බන්ධන එකක් සිග්මා බන්ධන 3යි. වෙනත් විදිහින් කියනවා නම් විකර්ෂණයක 3යි. විකර්ෂණයක 3ක් නම් මොහුම්කරණය SP2.
sp2 ඉලෙක්ට්‍රෝනවල ජ්‍යාමිතිය විකර්ෂණයක තුනක් නම් ෆෑන් එකේ පෙත්තු තුන ඔස්සේ තුන් පැත්තට යන්නේ. තලීය ත්‍රිකෝණාකාර. තලීය ත්‍රිකෝණාකාර. තලීය ත්‍රිකෝණාකාර. හැඩය ඒත් එකමයි. තලීය ත්‍රිකෝණාකාර. තලීය ත්‍රිකෝණාකාර. තලීය ත්‍රිකෝණාකාර හැඩය. N6 VSCP අරුගල් මේ බලන්න 1 2 3 එක සැරේ 11යි. යුගල් 4යි. මෝම් කාක්ෂික 4ක් ඕන SP3 4යි SP3 ඉලෙක්ට්‍රෝනවල ජ්‍යාමිතිය යුගල් 4ක් නම් චතුස්තලීය ඒ වගේම හැඩය බන්ධන ව්‍යාප්ති ස්වරූපය හැඩය එක සැරේ යුගලයයි බන්ධන 3යි තුන් පැත්තට පිරමිඩ ආකාර ඔබට දැන් පේනවා මුහුම් කරන අවස්ථා SP SP2 SP3 SP2 SP3 දැන් බලමු ඊළඟ අවස්ථාව ඉහත කොටසෙහි දෙන ලද ලුයිස් තිත්තිරි ව්‍යුහයේ පහත සමාන සිග්ම බන්ධන සෑදීමට සහභාගී වන පරමාණුක මුහුම් කාක්ෂික හඳුනා ගන්න. අපි දැනගන්න ඕන මේ නාඩිජන් සහ කාබන් වල මුහුම් කරන අවස්ථා N1 N2 N3 බලමු. N1 N2 N3 මෙතන N2 සහ N3 ගත SP SP2 SP SP2 ඊගාට කාබන් 4 කාබන් 5 ඒ අවස්ථා දෙක SP3 SP2 කෙලවර SP3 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 SP2 SP3 SP3 SP2 SP3 ඒ මුහුම් කරන අවස්ථා මේ කෙලවර නයිට්‍රජන් වල එක සැරේ ගල් දෙකයි මේකේ අපිට ගන්න පුළුවන් විකර්ෂණයක තියෙන 1 2 3 SP2 මුහුම් කාක්ෂික ගත්තොත් කෙලවර නයිට්‍රජන් වල N1 වල මෙතන නැහැ සිග්ම බන්ධන 1යි එක සැරේ ගල් දෙකයි තේරම විකර්ෂණයක 3යි මුහුම් කරන SP2 මේ අවස්ථාව SP2 දැන් අපෙන් අහනවා N එක N2 මෙන්න මේ සිග්ම බන්ධනය කොහොමද හැදෙන්නේ කියලා. මෙතන දෙන්න පුළුවන් N එකේ SP2 N2 SP ඔන්න ඔය ආකාරයට N එකේ SP2 සහ N2 SP මුහුම් කාක්ෂික දෙකක් නස්ති දෙකේ ආකාර රේඛා මත රේඛීය අතිච්ඡාදනයෙන් සිග්මා සහසනුජ බන්ධනය හැදෙනවා. කෙලවර පරමාණුක් සඳහා සිග්ම බන්ධනය සාදා ගැනීම සඳහා මුහුම් කාක්ෂික වෙනවට අවශ්‍ය නම් P කාක්ෂික යොදාගත හැකියි. P කාක්ෂික නයිට්‍රජන් වල මෙතන P 2P කාක්ෂික ලිව්වත් ලකුණු දෙනවා. नाइट्रोजन सदा P काक्षिक 2P මුහුම් කාක්ෂික වෙන 2P කාක්ෂිකයේදීම නිරවද්‍යයි. ඒ වගේම N2 N3 මෙන්න N2 වල SP N3 වල SP2 මුහුම් කාක්ෂික දෙක රේඛීය අතිච්ඡාදනයේ
ඒ කාක්ෂික දෙකේ නස්්‍ය දෙකේ යාකරන රේඛාව මත අතිච්ඡාදනය වීමෙන් ඒ සිග්ම බන්ධනය හදන්නේ N2 වල sp N3 වල sp2 ඊළඟ N3C4 N3 වල sp2 C4 වල sp3 මේ විදිහට මොහොම් කාක්ෂික රේඛයේ අතිච්ඡාදනය මේ සිග්ම බන්ධන සේරම දාන්න C4 C5 මේ තියෙන sp3 sp2 C5 N6 C5 sp2 N6 sp3 මේ තමයි සිග්මා සහ සනජ බන්ධන සෑදීමට සම්බන්ධ වූ කාක්ෂික සඳහන් කරේ සියල්ල වගේ මොහොම් කාක්ෂික. ෆයි බන්ධනයක් ගත්තනම් සිග්ම බන්ධනය සඳහා මොහොම් කාක්ෂික ගන්න පුළුවන්. නමුත් ෆයි බන්ධන මේ ද්විත්ව බන්ධන ස්වරූපයේ මේකේ ද්විත්ව බන්ධන තිබුණා මේ ආකාරයට මේ ද්විත්ව බන්ධන සාදා ඇති අවස්ථාවල ෆයි බන්ධනය සිග්ම බන්ධනයට අමතරව ෆයි බන්ධනය සෑදීමට සහභාගී වූ කාක්ෂික කියලා ඇව්වොත් ඒ සඳහා දෙන්න ඕනේ 2p කාක්ෂික. මේ දෙවන ආවර්තයේ මුල් ද්‍රව්‍ය ඉවයි තියෙන 2p කාක්ෂික ඉවයි සහභාගීත්වයෙන් තමයි ෆයි බන්ධන හදන්නේ. බලමු මේ අවස්ථාව. මෙන්න මේ කොටසේ සඳහන් කළ ලුයිස් තිත්තිරි ව්‍යුහයෙහි ෆයි බන්ධන සෑදීමට ෆයි සහ සනජ බන්ධන සෑදීමට සහභාගී වන පරමාණු කාක්ෂික N1 N2 මෙතන ෆයි බන්ධනය ඒ සඳහා N1 N1 වල 2p මේක 2p ඒ වගේම N2 N3 මේකේ ෆයි බන්ධනය මෙතන ෆයි බන්ධනය සාදා ගැනීම සඳහා ඉස්සෙල්ලා විදිහටම සම්බන්ධ වෙන්නේ 2p කාක්ෂික p කාක්ෂික පාර්ශ්වික අතිච්ඡාදනයෙන් තමයි ෆයි බන්ධන හැදෙන්නේ. ඒ වගේම කාබන් 5 ඔක්සිජන් අතර මේ ෆයි බන්ධනය හැදෙන්නේ කාබන් වල 2p කාක්ෂිකත් ඔක්සිජන් වල 2p කාක්ෂිකත් පාර්ශ්වික අතිච්ඡාදනය. ඒ නිසා හදිසියෙන් හරි වෙනස් කිරීමක් කරන්න වෙන්නේ දැන් ක්ලෝරින් වගේ එකක් තිබුණොත් මේ කෙලවරක ක්ලෝරින් තියෙන්නේ දෙවන ආවර්තය නෙවෙයි ඊළඟ ආවර්තයනේ. එතකොට 3p කාක්ෂික කියලා යන්න වෙනවා. එතකොට 2p නෙමෙයි. එච්චරයි වෙනස. මෙතන සේරම 2p කාක්ෂික අහුවෙන්නේ ෆයි බන්ධන සඳහා. බලන්න මේකේ 6 වෙනි කොටස ඒකේ පළවෙනි කොටස. මේ ලුයිස් ව්‍යුහයේ ද්විත්ව බන්ධන දෙක මේ ලුයිස් ව්‍යුහයේ නාරිජ නඩා ඇති ද්විත්ව බන්ධන දෙක දිශානත වී ඇත්තේ කෙසේද? දිශානතය ද්විත්ව බන්ධන දෙක එනඩා ඇති ද්විත්ව බන්ධන දෙක එහි දිශානතය අහන්නේ. ඔබ දන්නවා මේ කෝණය අංශක 180යි. මේ කෝණය අංශක 180යි. මේ තියෙන අංශක 180යි. රේඛීයයි. නාරිජ නඩා n පරමාණු දෙක රේඛීයව තියෙන්නේ. නාරිජ නඩා තියෙන සිග්ම බන්ධන දෙක තියෙන රේඛීයව. නිතරම සිග්ම බන්ධනයකට ලම්බකව තමයි ෆයි බන්ධනයක් තියෙන්නේ. අපි තුන් සිග්ම බන්ධන දෙක තියෙන මේ විදිහට x අක්ෂය ඔස්සේ. එසේනම් එක ෆයි බන්ධනයක් තියෙන්නේ y අක්ෂය ඔස්සේ මෙහෙම. ඊළඟ ෆයි බන්ධනය තියෙන්නේ z අක්ෂය ඔස්සේ. නිරන්තරයෙන්ම සිග්ම බන්ධනයට ලම්බකව තමයි ෆයි බන්ධන පිටන්නේ. එක්කෝ y අක්ෂය ඔස්සේ ඊට ලම්බකව z අක්ෂය ඔස්සේ. ඒ වගේම ෆයි බන්ධන දෙක එක ෆයි බන්ධනයක් අනිත් ෆයි බන්ධනය. ෆයි බන්ධන දෙකත් එකිනෙකට ලම්බකයි. මේ නිසා n වටා ඇති ද්විත්ව බන්ධන දෙකේ දිශානතය. ද්විත්ව බන්ධන වල දිශානතය. සිග්මා කියන්නේ එක බන්ධන, ෆයි බන්ධන කියන්නේ ද්විත්ව බන්ධනයි. ඒකේ දිශානතය ඔබ ලියන්න ඕන මෙන්න මේ විදිහට.
n වට ඇති සිග්ම බන්ධන n වට ඇති සිග්ම බන්ධන දෙක රේඛීයව පිහිටයි. සිග්ම බන්ධන දෙක රේඛීයව පිහිටනවා. සිග්මා බන්ධන වලට ලම්බකව ෆයි බන්ධන පිහිටයි. සිග්ම බන්ධන වලට ලම්බකව තමයි ෆයි බන්ධන පිහිටන්නේ. සිග්ම බන්ධන වලට ලම්බකව සිග්ම බන්ධන වලට සිග්මා බන්ධන වලට ලම්බකව ෆයි බන්ධන පිහිටයි. ෆයි බන්ධනද ෆයි බන්ධන දෙක එකිනෙකට ලම්බක වේ. ෆයි බන්ධන දෙක එකිනෙකට ලම්බකයි. දැන් සිග්ම බන්ධනයට ලම්බකයි ෆයි බන්ධන. ෆයි බන්ධන දෙකත් එකිනෙකට ලම්බකයි. මේක තමයි ද්විත්ව බන්ධන වල ස්වරූපය. ඒ වගේම අපෙන් අහනවා දෙවෙනි කොටස යටතේ සිග්ම බන්ධනය හා ෆයි බන්ධනය අතර පවතින එක් ව්‍යුහාත්මක වෙනස්කමක්. සිග්ම බන්ධනය. සිග්ම බන්ධනය කියන්නේ රේඛීය අතිච්ඡාදනයක්. ෆයි බන්ධනයක් හැදෙන්නේ පාර්ශ්වික අතිච්ඡාදනයකින්. ඒ නිසා ව්‍යුහාත්මක වෙනස්කම හැටියට ලියමු. සිග්මා බන්ධනය ඇතිවන්නේ රේඛීය අතිච්ඡාදනයකින්. ෆයි බන්ධනය ඇතිවන්නේ පාර්ශ්වික අතිච්ඡාදනයකින්. පාර්ශ්වික අතිච්ඡාදනයෙන්. මේ තමයි ව්‍යුහාත්මක වෙනස්කම. සිග්ම බන්ධනය සහ ෆයි බන්ධනයේ අතිච්ඡාදන ස්වරූප. නෂ්ටි දෙක යා කරන සරලරේඛාව මතදී තමයි සිග්ම බන්ධනය හැදෙන්නේ. නෂ්ටි දෙක යා කරන සරලරේඛාවට ලම්බකව තමයි ඉලෙක්ට්‍රෝන කාක්ෂික වල ඉලෙක්ට්‍රෝන අතිච්ඡාදනයෙන් පාර්ශ්වික අතිච්ඡාදනයෙන් ෆයි බන්ධනය හැදෙන්නේ. මේක තමයි සිග්ම සහ ෆයි බන්ධන වල ව්‍යුහාත්මක වෙනස්කම. බලමු ඊළඟ කොටස. පරමාණුක කාක්ෂිකයක් විස්තර කරන්නේ ප්‍රධාන ක්වොන්ටම් අංක 4කින්. n ප්‍රධාන ක්වොන්ටම් අංකය, l උද්දීඝාංශ ක්වොන්ටම් අංකය, ml චුම්බක ක්වොන්ටම් අංකය. තව තියෙනවා ms මෙතන සඳහන් වෙලා ms භ්‍රමණ ක්වොන්ටම් අංකය. ඉලෙක්ට්‍රෝනයක් පිළිබඳ සම්පූර්ණ තොරතුරු මේ ක්වොන්ටම් අංක 4න් තමයි නිරූපණය කරන්නේ. මෙතන පරමාණුක කාක්ෂිකයක් විස්තර කිරීම සඳහා ක්වොන්ටම් අංක 3ක් පාවිච්චි කරනවා. අදාළ ක්වොන්ටම් අංක හා පරමාණු කාක්ෂිකයේ නම පාද දක්වන හිස් කොටු තුල ලියන්න. මෙන්න මේ ටික සම්පූර්ණ කරලා තියෙන කීපයක්. අපිට මෙන්න මේ හිස් කොටු සම්පූර්ණ කරන්න ඕන. පරමාණුක කාක්ෂිකයේ 2p. 2p කිව්වම මේ අංක දෙක එන්නේ ප්‍රධාන ක්වොන්ටම් අංකය. ඒ කියන්නේ දෙවන ප්‍රධාන ශක්ති මට්ටමේ තියෙන උපශක්ති මට්ටමක් තමයි මේ p. ඒ උපශක්ති මට්ටමේ තියෙන කාක්ෂිකය තමයි 2p කියන්නේ. නම් මෙතන අංක දෙකෙන් කියවෙන්නේ ප්‍රධාන ක්වොන්ටම් අංකය අංක 2. ඔබ දන්නවා ප්‍රධාන ශක්ති මට්ටමක තියෙන උපශක්ති මට්ටම් ඉදිරිපත් කරන්නේ මේකෙන්. ඒ උපශක්ති මට්ටමේ කාක්ෂිකයක් p. ඒ උපශක්ති මට්ටම spdf. SN L සමාන 0 නම් S, L සමාන 1 නම් P.
L සමාන 2 නම් D L සමාන 3 නම් F. මෙතන P එන්නේ L සමානයි 1යි. එමනම් n සමාන 2 L සමාන 1 කියන්නේ P. P වල තියෙන එක කාක්ෂික P වල කාක්ෂික තුනක් තියෙනවා. ml සඳහා අගයන් තුනක් තියෙන P කාක්ෂික තුනකට ඍණ 1 බිඳුව ධන 1 ඒකෙන් එක කාක්ෂිකයක් මේ තියෙන 2P. ඊළඟ අවස්ථාව n සමාන 3 L සමාන 2 L සමාන 1 කියන්නේ P. L සමාන බිඳුව කියන්නේ S. L සමාන 1 කියන්නේ P. L සමාන 2 කියන්නේ D. තර 3D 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 කාක්ෂික පහක් තියෙනවා. ml සඳහා අගයන් 5යි. මොනවද අගයන් 5? ධන 2 ධන 1 බිඳුව ඍණ 1 ඍණ 2. ඔන්න අගයන් 5. ඒ අගයන් 5න් එක කාක්ෂිකයක අංකය මේ තියෙනවා. මේ අනුව මෙතන ලියන්න ඕන පරමාණු කාක්ෂිකේ සංකේතවත් කරන්න ඕන 3D. ඊළඟ අවස්ථාව මේ තියෙන 2s දෙවන ප්‍රධාන ශක්ති මට්ටම ප්‍රධාන ක්වොන්ටම් අංකය 2 s කියන්නේ L සමානයි බිඳුව S කාක්ෂික එකයි තියෙන්නේ. S කාක්ෂික එකයි තියෙන්නේ. මොකද S කාක්ෂිකයේ එකට දීපු අංකය බිඳුව. කාක්ෂික 3 නම් අංක ඍණ 1 බිඳුව ධන 1. කාක්ෂික 5ක් නම් අංක ඍණ 2 ඍණ 1 බිඳුව 1 2. කාක්ෂිකයේ එකක් නම් බිඳුව. මේ තමයි අදාළ ක්වොන්ටම් අංක. බලමු දැන් ඊළඟ අවස්ථාවට. වරහන් තුල දක්වා ඇති ගුණය වැඩි වන පිළිවෙලට පාත සඳහන් දෑ සකසන්න. හේතු අවශ්‍ය නොවේ. නමුත් අපි මේ අවස්ථාවේදී හේතු සාකච්ඡා කළ යුතුමයි. බලන්න මේ තුන්දෙනාගේ තාපාංක වෙනස් වන්නේ ඒ ප්‍රභේදවල අන්තරාණුක බල. ද්විතීයික අන්තර්ක්‍රියා වල ප්‍රබලතාව වෙනස් වීම. ඔබ කියන්න මෙන්න මේ එතිලැමින් නැමැති ප්‍රභේදයේ අණු අතර තියෙන බන්ධන වර්ගය මොකද්ද? එතිලැමින් අණු අතර තියෙන බන්ධන වර්ගය අපිට යෝජනා කරන්න පුළුවන් මේක තියෙනවානේ CH3 CH2 NH2 ධන හා ඍණ ද්‍රව. ඒ නිසා අණු අතර අනිවාර්යයෙන්ම තියෙන හයිඩ්‍රජන් බන්ධන. හයිඩ්‍රජන් බන්ධන. එතිලැමින් අණු අතර තියෙන හයිඩ්‍රජන් බන්ධන. ප්‍රබල බන්ධන විශේෂයක්නේ. ඊළඟට ඩයිමෙතිල් ඊතර් මේ බලන්න. CH3O CH3 කාබන්ට වඩා ඔක්සිජන් විදුරුණයි. කාබන්ට වඩා ඔක්සිජන් විදුරුණයි. මේ පැත්තට ගූර්ණයක් තියෙනවා. මෙතනත් එක සැරේක්ම දෙකක් තියෙනවා. මේ නිසා මේකේ ගූර්ණය සාපේක්ෂ වශයෙන් ඉහළ විය යුතුයි. හයිඩ්‍රජන් බන්ධන නැහැ. නමුත් දීද්‍රව ආකර්ෂණ තියෙන්නේ. කාබන් සහ ඔක්සිජන් බන්ධනයේ ද්‍රවීකරණය වෙලා. එතිල් ෆ්ලෝරයිඩ් ඊළඟ අවස්ථාව CH3 CH2 මෙන්න මේ කාබන් ෆ්ලෝරින් එක බන්ධනයක් ද්‍රවීකරණය වෙලා තියෙන. එතන එක බන්ධනයක් තියෙන්නේ. යම්කිසි ගූර්ණයක් තියෙනවා. නමුත් ඊට සාපේක්ෂව මේකේ ගූර්ණය වැඩි වෙන්න ඕන. එක පැත්තකින් එක සැරයක්ම දෙකක් තියෙනවා. අනිත් පැත්තෙන් බන්ධන දෙකේ ගූර්ණ වල සම්ප්‍රයුක්තයකුත් තියෙනවා. මේ නිසා ගූර්ණය සාපේක්ෂ වශයෙන් මේකේ ගූර්ණය වැඩි වෙයි. මේකේ ගූර්ණය මියු වැඩි වෙයි. ගූර්ණය වැඩි වෙනවා කියන්නේ ඒකේ අදහස ද්‍රවීකරණ ප්‍රමාණය ඉහළ යනවා. ඒ නිසා දීද්‍රව අතර ආකර්ෂණ බල. මෙතන දීද්‍රව තියෙනවා, මෙතන දීද්‍රව තියෙනවා, මෙතන එක දීද්‍රවයක් තියෙනවා, මෙතන ස්ථාන දෙකක තියෙනවා.
මේ නිසා අපි බලාපොරොත්තු වෙනවා දීද්‍රව ගූර්ණය වැඩි එකේ අන්තරාණුක බල ප්‍රබල වෙයි කියලා දීද්‍රව ආකර්ෂණ. ඒ නිසා තාපාංක වැඩිම ප්‍රභේදය හැටියට නම් කරමු හයිඩ්‍රජන් බන්ධන තියෙන එතිලැමින් තාපාංකය. වැඩිම තාපාංකය තියෙන මෙයාට. එහෙමනම් තාපාංක ආරෝහණ රටාවට ගත්තොත් CH3 CH2 NH2 හයිඩ්‍රජන් බන්ධන. ඉතිරි දෙන්නගෙම තියෙන්නේ දීද්‍රව ආකර්ෂණ. ඒ අවස්ථා දෙකෙන් අපි ප්‍රබල දීද්‍රව ආකර්ෂණ හැටියට ගන්නවා ගූර්ණය වැඩි ප්‍රභේදය ඩයිමෙතිල් ඊතර් CH3 OCH3 එතිල් ෆ්ලෝරයිඩ් අඩුම තාපාංකයේ තියෙන ප්‍රභේදය හැටියට තීරණය කරනවා. ඊළඟ අවස්ථාව මේ සංයෝගතුනේ ස්ථායතාව. ඔබ දන්නවා නාරිජන් තියෙන්නේ දෙවන ආවර්තයේ පරමාණු ක්‍රමාංකය 7යි නාරිජන් K ශක්ති මට්ටමේ 2යි එල්වල 5යි 1s2 2s2 2p3 මේකේ ඉලෙක්ට්‍රෝන පිරිහයක උපරිම ගාන 8යි. දැනට මේක 5ක් තියෙනවා. ඒ නිසා නාරිජන් ස්ථායි වෙන්න නම් පිටිතින් ඉලෙක්ට්‍රෝන 3යි ගන්න පුළුවන්. පිටිතින් ඉලෙක්ට්‍රෝන 3යි කියන්නේ නාරිජන්ට පුළුවන් Cl පරමාණු 3ක් එක්ක මේ වගේ සහ සංයෝජ බන්ධන 3ක් හදන්න. මේක තමයි ස්ථායි අවස්ථාව. ස්ථායි. මේකේ n වඩා Cl පරමාණු 5ක් නම් කරලා තියෙනවා. එය වියන හැක්ක. එවැනි අවස්ථාවක් නොපවතී. මේ නිසා අස්ථායිම ප්‍රභේදය හැටියට නම් කරනවා. අස්ථායිම ප්‍රභේදය හැටියට ස්ථායතාව වරහන් තුළ ඇති ගුණය වැඩි වන පිළට තාපාංකය වැඩි වන පිළට ස්ථායතාව වැඩි වන පිළට ස්ථායතාව අඩුම සංයෝගය හැටියට අපි නම් කරනවා. එහෙමනම් NCl5 ස්ථායතාව වැඩි වන විදිහට නම් කරන්න තියෙන්නේ. අඩුම එක්කෙනා නොපවතින ප්‍රභේද මේක. ඉතිරි ප්‍රභේද ටික නම් කරොත් ඉතිරිව තියෙන්නේ නයිට්‍රේට් NO3 ඍණ. ඔබ දන්නවා භූගත ජලයේ පීටි පොළවේ ජලීය ද්‍රාවණවල නයිට්‍රේට් තියෙන බව. ඒ වඩා ස්ථායි අයනයක්. නයිට්‍රේට් මේ අනුව ඕමත ඍණාරෝපණය නයිට්‍රේට් වල ඉතිරි ඔක්සිජන් පරමාණු දෙකෙන් මෙන්න දිත්ත බන්ධනය දැන් බන්ධන තුන ඉවරයි. n වටා තිබිය හැකි උපරිම ඉතිරි එක දායක බන්ධන. මෙන්න O වටා ඉලෙක්ට්‍රෝන 6. මෙන්න O වටා ඉලෙක්ට්‍රෝන 6න් 4ක් ඉතුරු දෙක බන්ධන. මේ දායක බන්ධනය ධන ඍණ. මේ තමයි නයිට්‍රේට් අයනය ස්ථායි ව්‍යුහය. ඒ අනුව වඩාත්ම ස්ථායි ව්‍යුහය හැටියට අපිට නයිට්‍රේට් නම් කරන්නත් පුළුවන්. බලමු තව අයනයක් තියෙනවා. n වටා O පරමාණු 4ක් තියෙනවා. බලමු මේ අවස්ථාව. n වටා O පරමාණු 4ක්. මෙතන NO4 ඍණ 3. මෙතන O මත ඍණ O මත ඍණ O මත ඍණ. දැන් හරි. ඔක්සිජන් පරමාණු 3ක් ගත්තා ඒක බන්ධන වලින්. මෙතන ඍණ ආරෝපණ දැම්මා. ඍණ ආරෝපණයක් තියෙන අතරට ඒක බන්ධනයක් දාන්න පුළුවන්. මෙතන ඉලෙක්ට්‍රෝන 2යි 4යි 6යි. මේ දෙකත් එක 8යි. එතකොට මේ විදිහට ඒක බන්ධන 3කින් ඍණ ආරෝපණ දැම්මන් පස්සේ තව ඔක්සිජන් එකක් සම්බන්ධ කරන්න තියෙනවා. නමුත් මේ වන විට බන්ධන 3ක් හදලා ඉවරයි. උපරිම වශයෙන් බන්ධන 3යි හදන්න පුළුවන්.
දැන් මෙතනදී තියෙනවන බන්ධනය වෙන්නේ ඕ පරමාණුවක්. එතකොට එහෙමනම් මේකට දායක බන්ධනයක් දාමු. ධන ඍණ. මෙතන ඉලෙක්ට්‍රෝන 6 තියෙනවා. මේ වේදොත් ඉලෙක්ට්‍රෝන 6 බැගින් තියෙනවා. ඍණ ආරෝපණ තියෙන ඒවායි. ඔක්සිජන් පරමාණුවක් වඩා සංයෝජතා කවච ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. ඒ 6න් එකක් බන්ධන හදලා තව 5ක් තියෙනවා. ඒ 5ට පිටින් ඇවිල්ලා තියෙන ඉලෙක්ට්‍රෝනයක්. එතකොට 6ක් වෙනවා. ඒ නිසා ඉලෙක්ට්‍රෝන 2යි 4යි 6යි. 2යි 4යි 6යි. මෙතනත් 2යි 4යි 6යි. මෙන්න මේ විදිහට ගත්තම මේ ව්‍යුහය නිර්මාණය කරන්න පුළුවන්. නමුත් මෙන්න මේ නයිට්‍රේට් වලට සාපේක්ෂව මේ ව්‍යුහය තරමක අස්ථායි වෙන්න ඕන. හේතුව මේකේ ආරෝපණ බෙදීම වැඩි. ධන ඍණ ලෙස ආරෝපණ බෙදීම වැඩි. ඒ නිසා සාපේක්ෂ වශයෙන් ස්ථායීතාව වැඩි ප්‍රභේද හැටියට යෝජනා කරන්න පුළුවන් නයිට්‍රේට් NO3 ඍණ. ඊට සාපේක්ෂව මේකේ ස්ථායීතාව අඩු ප්‍රභේද හැටියට අපි ගන්නවා ආරෝපණ බෙදීම වැඩි නිසා. යම්කිසි ලුයිස් ව්‍යුහයක ආරෝපණ හැමතැනම බෙදලා තියෙනවා නම් ඒක තරමක් අස්ථායී ව්‍යුහයක් ලෙස නම් කරනවා. ඒ පදනම යටතේ මේක මීට සාපේක්ෂව අස්ථායී කියලා ගත්තා. දැන් අපි බලමු මෙන්න මේ අංක 3 ඇසිටෝන් ඇමෝනියා NF3. NH3 में हाइड्रोजन वडा नाइट्रोजन विद्युत ऋणයි. ඒ නිසා ගූර්ණය බන්ධනවල ඉහළට. බන්ධන තුනේම ගූර්ණය එන්නේ ධන ද්‍රවයේ සිට ඍණ ද්‍රවයේ දෙසට තමයි ගූර්ණය ඕනම එකක ක්‍රියාත්මක වෙන්නේ. මියු සංප්‍රයුක්ත ගූර්ණය මේ පැත්තට වෙනවා. මෙතන එක සරීකුලයකුත් තියෙනවානේ. ඒකෙත් බලපෑම නිසා ඉහළට. NF3 ගත්තොත් එක සරීකුල මේ පැත්තට මෙහෙන් 3 දෙනෙක් මෙහාට අදිනවා. Nට වඩා F විදුර ඍණයි. මේ නිසා මෙහාට එනවා. එහි අවසානය වෙන්නේ ගූර්ණය මියු බන්ධන තුනේම ගූර්ණ පහළට එන්නේ මේ පැත්තට ගූර්ණයක් තියෙන සුළු එක සරයක් මේ. එතකොට මේකේ ඇමෝනියා වල බන්ධන තුනේ ගූර්ණයයි එක සරයක් මේ ගූර්ණයයි සේරම මේ පැත්තට එන්නේ. ඒ නිසා මේකේ ගූර්ණය ගොඩක් විශාලයි. නමුත් මේ ගූර්ණය මේ බන්ධන තුනේ ගූර්ණය මේ පැත්තට යම් කිසි ගූර්ණයක් තියෙන ඒ නිසා සංප්‍රයුක්ත ගූර්ණය මේ පැත්තට ඇමෝනියා වල ඉහළට දක්වන සංප්‍රයුක්ත ගූර්ණය බෙහෙවින් අඩු වෙලා තියෙන්නේ මීට සාපේක්ෂව. ඒ නිසා ඇමෝනියා වලට සාපේක්ෂව NF3 වල දීර්ඝ ගූර්ණය අඩු බව මතක තියාගන්න ඕන. ඊගාට ඇසිටෝන් වල තියෙන මේ වගේ අවස්ථාවක් CO සම්පූර්ණ මෙතන මෙතිල් කාණ්ඩ ඉලෙක්ට්‍රෝන විකර්ෂක කාණ්ඩයක්. මේ මෙතිල් එහි ප්‍රතිඵලය කාබන් ඔක්සිජන් අතර ද්විත්ව බන්ධනයේ ඉලෙක්ට්‍රෝන ලාභ පහසෙන් මේ පැත්තට යමු. මේවා ද්‍රවීකරණය වීම මේ ආදී වශයෙන් මේ ඉලෙක්ට්‍රෝන ලාභ මේ පැත්තට පහසුවෙන්ම දීමේ හැකියාව වැඩි මේ ඉලෙක්ට්‍රෝන විකර්ෂණය නිසා. එතකොට මේකේ ගූර්ණය බෙහෙවින්ම වැඩි වෙන්න ඕන සාපේක්ෂව. මොකද මේ බන්ධනයේ මෙතිල් කාණ්ඩයේ තල්ලු කිරීමත් මේකේ තල්ලු කිරීමත් මේ කාබන් ඔක්සිජන් ද්‍රව්‍යතාවත් සියල්ලම නිසා ඉහළම ගූර්ණය යෝජනා කරන්න පුළුවන් ඇසිටෝන් සඳහා ඉහළ මියු වගයක්. හේතුව ද්විත්ව බන්ධනයේ ඉලෙක්ට්‍රෝන ලාභයේ දුර්වලතාව. ඒ නිසා කාබන්ට වඩා ඔක්සිජන් බෙහෙවින්ම විද්‍යුත් ඍණතාව වෙනස. ඒ නිසා මේ ඉලෙක්ට්‍රෝන ලාභ මේ පැත්තට ඒකට තවත් මේ තල්ලුවක් දෙනවා විකර්ෂණය ඒක දෙකෙන්. ඒ නිසා සංප්‍රයුක්ත ගූර්ණය බෙහෙවින්ම වැඩි වෙයි. කීටෝනේ මේ නිසා දීර්ඝ ගූර්ණය ගත්තොත් වැඩිම දීර්ඝ ගූර්ණයක් හැටියට
නම් කරනවා CH3 COCH3 ඊගාට ගන්නවා ඇමෝනියා අඩුම ගූර්ණය NF3 මෙන්න මේ ආකාරයට ගූර්ණය වැඩිම එක කීටෝන ඊගාට ඇමෝනියා ඊගාට NF3 අය බලමු ඊළඟ කොටස XYZ යන ආවර්තකයේ අනුයාත නොවන එකම ආවර්තකයත් ආන්තරික නොවන මූලද්‍රව්‍ය තුනක් XYZ කියන්නේ එකම ආවර්තයේ තියෙනවානේ ආන්තරික නොවන මූලද්‍රව්‍ය තුනක් පරමාණු ක්‍රමාංකයේ 30ට අඩුයි XY හයිඩ්‍රජන් භාෂ්ම කණ අතර ඒ කියන්නේ XY වල හයිඩ්‍රජන් භාෂ්මය කිව්ව ගමන් තේරෙනවා X සහ Y කියන්නේ ලෝහ X සහ Y කියන්නේ ලෝහ ඒවයි හයිඩ්‍රජන් තමයි භාෂ්මික Z වල හයිඩ්‍රජන් ආම්ලික වේ එතන හයිඩ්‍රජන් ආම්ලික වෙන්න නම් බොහෝ විට ඒක අලෝහයක් වේ යුතුයි Z කාමරෝෂ්ණත්වයේදී ස්පටික රූපී ඝනයක් දැන් දෙවන ආවර්තයේ මූලද්‍රව්‍ය ගත්තොත් ලිතියම් beryllium boron carbon nitrogen fluorine sodium magnesium aluminium silicon phosphorus sulfur chlorine මෙතන potassium calcium ඊට පස්සේ එන්නේ ආන්තරික ස්කැන්ඩියම් ඉඳලා කොපර් දක්වා ආන්තරික මූලද්‍රව්‍ය මෙතන සිංක් පරමාණු ක්‍රමාංකය 30. තර 30ට අඩු තර ආන්තරික නොවන තර මේ ටික මෙතන ඉඳලා මේ කොටස විතර අයිති වෙන්නේ 20 දක්වා. XY කියන්නේ ලෝහ හයිඩ්‍රයිඩ්. ලෝහ හයිඩ්‍රයිඩ් තමයි සාමාන්‍යයෙන් භාෂ්මික. ඒ නිසා මෙන්න මේ හරිය. තර බෙරිලියම් ගන්න බෑ. බෙරිලියම් හයිඩ්‍රයිඩ් උභය ගුණී. මේක කියලා තියෙනවා XY වල හයිඩ්‍රයිඩ් භාෂ්මික කියලා. එහෙමනම් සෝඩියම්, මැග්නීසියම්, ඇලුමිනියම් ගන්නත් බෑ. උභය ගුණී. සෝඩියම්, මැග්නීසියම් ගන්න පුළුවන් භාෂ්මික හයිඩ්‍රයිඩ් සාධන. පොටෑසියම්, කැල්සියම් ගන්න පුළුවන් භාෂ්මික හයිඩ්‍රයිඩ්, ලෝහ හයිඩ්‍රයිඩ්. නමුත් Z, XY, Z එකම ආවර්තයේ තියෙන මූලද්‍රව්‍ය තුනක් XY, Z මේ හරිය Z එකක් ගන්න බෑ අලෝහයක්. Z වල හයිඩ්‍රයිඩය ආම්ලිකයි. ඒ කියන්නේ Z කියන්නේ අලෝහයක්. මේ පේලි අලෝහයක් තියෙන්නේ කාබන් වල හයිඩ්‍රයිඩය, උදාසීන නයිට්‍රජන් වල හයිඩ්‍රයිඩය, භාෂ්මික ඇමෝනියා, ඕවල හයිඩ්‍රයිඩය H2O, F වල හයිඩ්‍රයිඩය ආම්ලිකයි, HF ආම්ලිකයි. නමුත් F මූලද්‍රව්‍ය වායුවක් නේ. මේකේ Z වල XY Z වල හයිඩ්‍රයිඩය XY Z මූලද්‍රව්‍ය තුනනේ. මේ තියෙන්නේ XY Z මූලද්‍රව්‍ය තුන. Z වල හයිඩ්‍රයිඩය ආම්ලිකයි Z කාමර උෂ්ණත්වයේදී ඝනයක්. එතකොට F කියන්නේ වායුවක් නේ. මූලද්‍රව්‍ය වායුවක්. හරියන්නේ නැහැ ඒ ආවර්තය. මනම් මේ ආවර්තයේ හයිඩ්‍රයිඩ් ආම්ලික වෙන්නේ H2S ආම්ලිකයි HCl ආම්ලිකයි. HCl ක්ලෝරින් වල හයිඩ්‍රයිඩ් ආම්ලිකයි සල්ෆර් වල හයිඩ්‍රයිඩ් H2S ආම්ලිකයි. නමුත් මේකේ ක්ලෝරින් ගත්තොත් ක්ලෝරින් වායුවක්. H2S හයිඩ්‍රයිඩ් H2S කියන්නේ සල්ෆර් වල හයිඩ්‍රයිඩ් ආම්ලිකයි. H2S ආම්ලිකයි. අයනීකරණ මාධ්‍යයට ලබා දෙන H අයන. නමුත් සල්ෆර් ස්පටික රූපී ඝනයක් කාමර උෂ්ණත්වයේදී. ඒ නිසා හරියටම ගැලපෙන්නේ මේකේ XY සෝඩියම් සහ මැග්නීසියම් වගේ XY Z
Z මූලද්‍රව්‍ය කාම්බරු සංතති ඝනයක්. හරි. සල්ප කියන්නේ ඝනයක් කාම්බරු සංතති. XI මේ දෙන්න. තවත් කියලා තියෙනවා y හි ද්‍රවාංකය x හි ද්‍රවාංකයට වඩා වැඩි වෙයි. y හි ද්‍රවාංකය. අපි මෙයා x කියලා ගමු මෙයා y කියලා ගමු. සෝඩියම්ට වඩා මැග්නීසියම් වල ලෝහක බන්ධන ප්‍රබලයි. සෝඩියම් පරමාණු කාර්යය විශාලයි, මැග්නීසියම් ඊට සාපේක්ෂව පරමාණු කාර්යය කුඩායි. සෝඩියම් ඒක ධනායන සාධනයේ ඉලෙක්ට්‍රෝන එකයි පිට වෙන්නේ, මැග්නීසියම් ද්විත්ව ධනායන සාධන ඉලෙක්ට්‍රෝන දෙකක් පිට කරනවා. මේ නිසා ලෝහයේ තියෙන ලෝහක බන්ධන ප්‍රබලයි, මේකේ සචල ඉලෙක්ට්‍රෝන ඝනත්වය වැඩි. මේ නිසා මෙයාට වඩා මෙයාගේ ලෝහක බන්ධන ප්‍රබල වෙන්න ඕන. ඒ නිසා මෙයාට වඩා මේකේ ද්‍රවාංකය ඉහළ වෙන්න ඕන. හරියටම හරියනම් x ට වඩා y වල ද්‍රවාංකය වැඩි. එසේනම් අපේ තීරණය මෙයා x මෙයා y where is it? X sodium, Y magnesium, Z sulfur. බලන්න. X, Y, Z යන ආවර්ත වගේ අනුයාත නොවන එක ළඟ පිහිටි තුන්දෙනෙක් නෙමෙයි අනුයාත නොවන එකම ආවර්තයටත් ආන්තරික නොවන මුල්ද්‍රව්‍ය තුනක්. අනුයාත නොවන කියන්නේ එක ළඟ නොවන. ඉතින් XY Z වලින් තුන්දෙනාම එක ළඟ නොවන අවස්ථාවක් මේ ඇවිල්ලා තියෙන්නේ. XY එක ළඟ Z වෙනස්. අනුයත නොවන කියන එකට ගැලපෙනවා. X Y හයිඩ්‍රෝජන් භාෂ්මිකයි. හරියටම හරි. සෝඩියම් හයිඩ්‍රයිඩ්, මැග්නීසියම් හයිඩ්‍රයිඩ් ඒවා භාෂ්මික මේ තියෙන්නේ. භාෂ්මික හයිඩ්‍රයිඩ්. සෝඩියම් හයිඩ්‍රයිඩ් භාෂ්මිකයි. ඇයි මේවට භාෂ්මික කියලා කියන්නේ? අපි මේවට ජලය දැම්මා හැදෙන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. ජල විච්ඡේදන වෙලා හයිඩ්‍රජන් පිට වෙනවා. සෝඩියම් ධන H ඍණ, ජලයේ H ධන OH ඍණ. මෙතන එක සැරේක් මෙතන දීලා හයිඩ්‍රජන් බවට පත් වෙනවා. භාෂ්මික හයිඩ්‍රයිඩ්. ඒ වගේම H2S සාම්ලික හයිඩ්‍රයිඩ් කියන්නේ H2S ජලයට එවම මේ විදිහට ජලයේදී අයනීකරණය HS ඍණ. මේකෙන් දෙනවා H ධනායනයක්. මෙයා ගන්නවා H ධනායනය. අරගෙන ප්‍රෝටෝනීකරණය වෙනවා ජලාණු. මේ විදිහට. මෙයා දුබල ආම්ලික ගුණ තියෙනවා. මේ අනවා ZD හයිඩ්‍රයිඩ් ආම්ලික වේ. හරියටම හරි. සල්ෆර්. මේ අනවා අපි සෝඩියම් කියන්නේ X, මැග්නීසියම් කියන්නේ Y, සල්ෆර් කියන්නේ Z. Z වල භූමි අවස්ථාවේදී ඉලෙක්ට්‍රෝනික වින්‍යාසය. Z කියන්නේ පරමාණු ක්‍රමාංකය 16. සල්ෆර් 1s2 2s2 2p6 3s2 3p6 දැන් 10යි 18යි. සල්ෆර් කියන්නේ පරමාණු ක්‍රමාංකය 16 වෙනි කාණ්ඩේ සංයුක්ත කවච ඉලෙක්ට්‍රෝන සැකසුම S2 මේකේ 3p4 1s2 2s2 2p6 3s2 3p4 ඉලෙක්ට්‍රොනික වින්‍යාසය. සංයුක්ත කවච ඉලෙක්ට්‍රෝන 6යි. X Y Z වාතය දහනය කළ විට ලැබෙන ප්‍රධාන ඵල. ළමයි X කියන්නේ සෝඩියම් දහනය කළාම හැදෙන සෝඩියම් ඔක්සයිඩ්, සෝඩියම් පෙරොක්සයිඩ්. මේකෙදී සෝඩියම් ඔක්සයිඩ් හැදෙන ටිකයි සුළු ඵලය, සෝඩියම් පෙරොක්සයිඩ් ප්‍රධාන ඵලය. ප්‍රධාන ඵල Na2O2 ප්‍රධාන ඵලය.
sodium oxide සුළු වශයෙන් විභාගයේදී මේකේ ප්‍රධාන ඵල කියලා අහලා තියෙන්නේ. එතකොට ප්‍රධාන ඵල එළිව sodium peroxide සුළු වශයෙන් කියන එකත් සඳහන් කරනවා. why කියන්නේ magnesium. magnesium වාතයේ දාහනේදී වාතයේ තියෙන nitrogen සහ oxygen. oxygen එක තමයි මේ හැදෙන්නේ. sodium nitrogen එක ප්‍රතික්‍රියාවක් නැහැ. නමුත් magnesium oxygen එකත් nitrogen එකත් ප්‍රතික්‍රියා දෙකක් තියෙන වාතයේ. magnesium oxide සහ magnesium nitride. magnesium oxide සහ magnesium nitride Mg3N2 Z වාතය දහනය කළාම හැදෙන්නේ සල්ෆර් ඩයොක්සයිඩ්. සල්ෆර් ඩයොක්සයිඩ් Z වාතය දහනය කළ විට සල්ෆර් ඩයොක්සයිඩ් හැදෙනවා. ආවර්තකයේ X අඩංගු කාණ්ඩයේ මූලද්‍රව්‍යයේ කාබනේට වල ජල ද්‍රව්‍යතාව තාප ස්ථිරතාව. දැන් ලිතියම් කාබනේට් ගත්තොත් කාණ්ඩේ පළවෙනි කාණ්ඩේ X තියෙන්නේ ආවර්තකයේ මේ බලන්න පළවන කාණ්ඩේ එතකොට X අඩංගු කාණ්ඩේ ඒ කියන්නේ පළවන කාණ්ඩේ කාබනේට වල ජල ද්‍රව්‍යතාව උඩින්ම තියෙන ලිතියම් කාබනේට් ජලය අද්‍රව්‍යයි. සෝඩියම් කාබනේට් ජලය දියනවා. පොටෑසියම් කාබනේට් ජලය දියනවා. කාණ්ඩයේ පහළට ජල ද්‍රව්‍යතාව වැඩි වෙනවා. ලිතියම් කාබනේට් ජලය අද්‍රව්‍යයි. නමුත් සෝඩියම් කාබනේට් ජලය දියනවා. මේ අනුව කාබනේට් වල ජල ද්‍රව්‍යතාව වැඩි වෙනවා. ඒ වගේම තාප ස්ථිරතාව sodium carbonate, potassium carbonate, rubidium carbonate කාණ්ඩේ පහළට අයනික ලක්ෂණ වැඩි වෙනවා. ඒ නිසා තාප ස්ථිරතාව වැඩි වෙයි කියලා අපි ගන්නවා. ඒ වගේම ඔබ දන්නවා ලිතියම් කාබනේට් වියෝජනය වෙනවා. ලිතියම් ඔක්සයිඩ්, කාබන් ඩයොක්සයිඩ්. සෝඩියම් කාබනේට් වියෝජනය වෙන්නේ නැහැ. ඒ නිසා තාපෙට ස්ථායි. ලිතියම් සහ සෝඩියම් වල කාබනේට් ගත්තොත් ලිතියම් කාබනේට් තාප අස්ථායි, සෝඩියම් කාබනේට් තාප ස්ථායි. ඒ නිසා කාණ්ඩේ පහළට කාබනේට් වල තාප ස්ථිරතාව අපි වැඩි වෙනවා කියලා ගන්නවා. Y මූලද්‍රව්‍ය Z හි ඔක්සයිඩයක් සමග Y කියන්නේ මැග්නීසියම්. මැග්නීසියම් Z වල ඔක්සයිඩයක් සමග ප්‍රතික්‍රියාව මැග්නීසියම් Y කියන්නේ මැග්නීසියම් Z වල ඔක්සයිඩයක් කියන්නේ සල්ෆර් ඩයොක්සයිඩ්. මැග්නීසියම් සල්ෆර් ඩයොක්සයිඩ් තුල දහනය කළාම ලැබෙන සුදු පැහැති කුඩක් සහ කහ පැහැති කුඩක් හැදෙනවා. සුදු පැහැති කුඩ මැග්නීසියම් ඔක්සයිඩ්, කහ පැහැති කුඩ සල්ෆර්. මෙතන ඔක්සිජන් දෙකෙන් වැඩි කරනවා අපි මේ විදිහට. මැග්නීසියම් ඔක්සයිඩ් සහ සල්ෆර්. කහ පැහැති කුඩ සල්ෆර්. මැග්නීසියම් මේ සල්ෆර් එක ප්‍රතික්‍රියා වෙලා මැග්නීසියම් සල්ෆයිඩ් හැදෙනවා. ඒ නිසා මේ ක්‍රියාවලියේදී මේ දහනයේදී සල්ෆර් ඩයොක්සයිඩ් වැඩිපුර පාවිච්චි කළොත් මේ ලියු ඵලය ලැබෙන්නේ. නමුත් මැග්නීසියම් වැඩිපුර පාවිච්චි කරොත් අර සෑදෙන සල්ෆත් නැවත මැග්නීසියම් එකට ප්‍රතික්‍රියා වෙලා මැග්නීසියම් ඔක්සයිඩ් වලට අමතරව මැග්නීසියම් සල්ෆයිඩ් බවට පත් වෙනවා. හොඳට බලන්න මේ ප්‍රතික්‍රියාවේදී සල්ෆර් ඩයොක්සයිඩ් වල ඔක්සිජන් අවස්ථාව ධන 4 ඉඳලා මේ බලන්න 1.0 1.2 ඔක්සිජන් අවස්ථාව බිඳුවේ සිට මේ බිඳුව මේ ඍණ 2 සල්ෆර් ඩයොක්සයිඩ් ධන 4 සිට ඍණ 2 නැත්නම් බිඳුව අවස්ථාව දක්වා තමයි අඩු වෙලා තියෙන්නේ.
ඔක්සිකරණාංකය අඩු වෙනවා නම් මේ සිද්ධිය හඳුන්වන්නේ ඔක්සිහරණය. ඔක්සිහරණයට භාජනය වෙන SO2 හඳුන්වන්නේ ඔක්සිකාරක. මේක ඔක්සිකාරක, මේක ඔක්සිහාරක. සල්ෆර් ඩයොක්සයිඩ් වල ඔක්සිකාරක ගුණ විදහා දැක්වීමත් මේ ප්‍රතික්‍රියාවෙන් පෙන්වුම් කරනවා. අය බලමු ඊළඟ කොටස. A සිට G දක්වා ලේබල් කර ඇති පරීක්ෂණ නලවල sodium carbonate HCl, sodium sulfate, barium chloride, silver nitrate, sodium chromate, sodium sulfite. පිළිවෙලින් නොවේ. පරීක්ෂණ නල කීපයක රසායනික ද්‍රව්‍ය තියෙන පිළිවෙලින් නෙවෙයි. අපිට මේ රසායනික ද්‍රව්‍ය හඳුනා ගන්න තියෙන්නේ. අපි හිතමු පරීක්ෂණ නලවල විවිධ ඉංග්‍රීසි අකුරු වලින් සලකුණු කරලා තියෙනවා. රසායනික ද්‍රව්‍ය මොනවද කියලා දන්නේ නැහැ. අපි එක එක ද්‍රවණ මිශ්‍ර කරනවා. A සිට G දක්වා A සිට G දක්වා ඒ පරීක්ෂණ නල සංකේතවත් කරලා තියෙනවා. A සිට G දක්වා වූ පරීක්ෂණ නලවල තියෙන රසායනික ද්‍රව්‍ය මෙන්න මේ වගුවේ පරිදි මිශ්‍ර කරනවා. මිශ්‍ර කළාම අදාළ නිරීක්ෂණ මේ තියෙන්නේ. දැන් අපි පරීක්ෂණ නලවල තියෙන රසායනික ද්‍රව්‍ය හඳුනා ගන්නවා. බලන්න. sodium carbonate HCl, sodium thiosulfate, barium chloride, silver nitrate අවර්ණ ද්‍රාවණ. sodium chromate කහ පාටයි. sodium sulfite අවර්ණයි. එකම එක ද්‍රාවණයක් තියෙනවා කහ පැහැති. බලන්න තැඹිලි ද්‍රාවණයක් කහ අවක්ෂේපයක්. තැඹිලි පාට ද්‍රාවණයක් සහ කහ අවක්ෂේපයක් එන නම් මෙන්න මේ sodium chromate සහභාගී වෙන්න ඕන මේ අවස්ථා දෙකටම. sodium chromate වල සහභාගීත්වයෙන් තමයි කහ අවක්ෂේප එන්න ඕනේ. sodium chromate වල කහ පැහැය ඒක කහ පැහැයනේ sodium chromate. ඒ කහ පැහැය වෙනත් රසායනික ක්‍රියාවකින් තැඹිලි පාටට පරිවර්තන වෙවි. එනිසා මේ අවස්ථා දෙකටම සහභාගී වෙන්න ඕන sodium chromate. මේ හතරවන සහ පස්වන පරීක්ෂණ දෙකටම පොදුයි මේ G. මේ අනුව G කියන්නේ sodium chromate. G sodium chromate වෙනවා. Na2CrO4. G sodium chromate. sodium chromate වලට කවර ද්‍රව්‍යයක් එකතු කළාමද මේ කහ පාට ද්‍රාවණය තැඹිලි පාට වෙන්නේ. chromate එකට අම්ලයක් එකතු කළාම තමයි තැඹිලි පාට වෙන්නේ. මේ තියෙන්නේ B අම්ලයක් ලෙස HCl ගමු. B කියන්නේ HCl. එහෙනම් මෙතන B කියන්නේ HCl. G කියන්නේ sodium chromate. Na2CrO4. sodium chromate අම්ලයක් දැම්මම තමයි තැඹිලි පාට වෙන්නේ. chromate අම්ලයක් එක dichromate බවට පත් වෙනවා. පස්වෙනි ප්‍රතික්‍රියාව. බලමු මේකේ ඊළඟ කොටස ප්‍රතික්‍රියා ලියන්න තියෙන්නේ. පස්වෙනි ප්‍රතික්‍රියාව ලියන්න පුළුවන් chromate ද්‍රාවණයකට HN එකතු කළා dichromate බවට පත් වීම. Cr2O7 වෙන දෙක. මෙතන O8යි අතන O7යි HN දෙකක් එක අපි ජලනුවක් දාමු. මේ තියෙන ප්‍රතික්‍රියාව. පස්වන ප්‍රතික්‍රියාව.
දැන් බලන්න G ක්‍රෝමේට් HCl එක කහ අවක්ෂේපය බලන්න අවක්ෂේපයනේ කවුද? ටිකක් බැර ලෝහ කැටයන බේරියම් තියෙනවා. බේරියම් ක්‍රෝමේට් කහ පාට. සිල්ල නයිට්‍රේට් උත් තියෙනවා. සිල්ල නයිට්‍රේට් දැම්මොත් සිල්ල ක්‍රෝමේට් රතු අවක්ෂේපයක්. ඒ නිසා මෙතන D ලෙස එන්නේ barium chloride. D barium chloride. barium chloride. D කියන්නේ barium chloride. D G සමග barium chromate. එතකොට අපි හතරවෙනි ප්‍රතික්‍රියාව තුළ සමීකරණ ලියන්න බලන්න දැන් barium chloride සහ sodium chromate. barium chloride හතරවෙනි එක barium chloride සහ sodium chromate Na2CO4 ඉතලයක් barium chromate සහ sodium chloride. දැන් B කියන්නේ HCl. පැහැදිලි ද්‍රාවණය සහ කටු ගන්ධයක් සහිත වායුව. කටුක ගන්ධයක් සහිත වායුවක් කියවම හයිඩ්‍රජන් සල්ෆයිඩ්, සල්ෆර් ඩයොක්සයිඩ් වගේ ඒවා කටු ගන්ධය. ඒතර පැහැදිලි ද්‍රාවණය. අම්ලයකට අම්ල සහ සෝඩියම් තායෝසල්ෆේට් මිශ්‍ර කරාම සල්ෆර් ඩයොක්සයිඩ් පිට වෙනවා. ඒ වුණාට සෝඩියම් තායෝසල්ෆේට් වලට අම්ලයක් දැම්මම අපැහැදිලි ද්‍රාවණයක් හැදෙනවා කලිල සල්ෆර්. මේක පැහැදිලි ද්‍රාවණය කියන්නේ ඒක නිසා සෝඩියම් තායෝසල්ෆේට් මෙතනින් අයින් කරන්න ඕන. අපි F සඳහා සුදුසු වන්නේ සෝඩියම් තායෝසල්ෆේට් F සඳහා සුදුසු වන්නේ B කියන්නේ HCl නේ. අම්ල සහ තායෝසල්ෆේට් අතර ප්‍රතික්‍රියාවෙන් සල්ෆර් හැදෙනවා අපැහැදිලි ද්‍රාවණයක්. කලිල සල්ෆර් ගැලපෙන්නේ. සෝඩියම් කාබනේට් අම්ලත් එක්ක එන්නේ කටු ගන්ධයක් නෙවෙයි කාබන් ඩයොක්සයිඩ්. සෝඩියම් කාබනේට් වලට HCl දැම්මම එනවා CO2 කටු ගන්ධයක් නැහැ. එහෙනම් සෝඩියම් සල්ෆයිඩ් අපිට F සඳහා ගන්න පුළුවන් Na2S මෙතන Na2S F sodium sulfide Na2S මේ අනවා 6 වෙනි සමීකරණය මෙයා HCl 6 වෙනි සමීකරණයේ තුලිත සමීකරණ ලියන්න පුළුවන් sodium sulfide ධන HCl 6 වෙනි එක sodium sulfide ධන 2 HCl ඉතලයක් H2S ධන 2 sodium chloride ඔය විදිහට දැන් මෙතන තියෙන සුදු අවක්ෂේපයක් D barium chloride barium chloride එක සුදු අවක්ෂේපයක් දෙන්න නම් මෙතන තියෙන chloride එක සුදු අවක්ෂේපයක් දෙන්න ඔබ දන්නවා lead chloride සුදු silver chloride සුදු mercurous chloride සුදු ඒ නිසා chloride ආනත් එක්ක සුදු අවක්ෂේපය දෙන chloride සුදු පැහැති chloride lead මෙතන නැහැ mercurous නැහැ මෙතන තියෙනවා silver මේ E silver nitrate විය හැකි E silver nitrate සමග D barium chloride silver chloride සහ barium nitrate මේ අනුව අංක 3
ප්‍රතික්‍රියා අපිට ලියන්න පුළුවන් දැන් silver nitrate මේ අනුව තුන්වෙනි ප්‍රතික්‍රියාව barium chloride සමග silver nitrate silver chloride ධන barium nitrate ඒ අංක 3 අංක 3 barium chloride සමග silver nitrate මේ අනුව මෙතන silver nitrate එක සුදු ආක්ෂේපයක් ෂණිකව කළු පාට වෙනවා. ඒ කියන්නේ මොනවද සිල්වර් සාධන අස්ථායි සුදු අවක්ෂේප. ඒ තමයි සිල්වර් තයෝසල්ෆේට්. සිල්වර් තයෝසල්ෆේට් සෑදුණු විගසම ඒ අස්ථායි නිසා සිල්වර් සල්ෆයිඩ් බවට ෂණයෙන් පත් වෙනවා. සුදු අවක්ෂේපයේ ෂණිකව කළු පැහැවේ. ඒ සිල්වර් තයෝසල්ෆේට්. මෙතන සිල්වර් නයිට්‍රේට් තියෙන. එමනම් C කියන්නේ sodium thiosulfate වෙන්න ඕන. Na2S2O3 C sodium thiosulfate Na2S2O3 sodium thiosulfate C සහ E අංක 2 अंक 2 सोडियम thiosulfate सह silver nitrate सोडियम thiosulfate सह silver nitrate Ag2S2O3 දෙකයි sodium nitrate අපි මේ ප්‍රතික්‍රියාව වෙනම ලියන්න ඕන. Ag2S2O3 අස්ථායි සුදු අවක්ෂේපය මේ අස්ථායි සුදු අවක්ෂේපය ෂණිකව සිල්වර් සල්ෆයිඩ් බවට පත් වන Ag2S එක කළු පාටයි Ag2S මේ H2 මෙතන S එකයි O 3යි මෙතන එකයි එකතු වෙලා හැදෙන සල්ෆියුරික් මේ තමයි ප්‍රතික්‍රියාව මේ සිල්වර් තයෝසල්ෆේට් අස්ථායි सोडियम thiosulfate और silver nitrate දැම්මම silver thiosulfate හැදෙන අස්ථායි සුදු ආක්ෂේපය ඒක ෂණිකව silver sulfide සහ සල්ෆියුරික් බවට පත් වෙනවා. Ag2S එතකොට මෙතන S එකක් හිතරනවා O 3ක් හිතරනවා මෙතන O 1යි O 4යි මෙතන H 2යි H 2යි මෙතන O 3යි මෙතන O 1යි O 4යි මෙතන S එකක් හිතරනවා H2SO4 පළවන පරීක්ෂණය B කියන්නේ HCl පැහැදිලි ආවරණ ද්‍රාවණය සහ ගන්ධයක් රහිත වායුව ගන්ධයක් රහිත වායුවක් පිට වෙනවා නම් මේ ගන්ධයක් රහිත වායුව තමයි කාබන් ඩයොක්සයිඩ් කටුක ගන්ධය ඇති වායුව තමයි H2S අවසානයේදී එතකොට මේ ඒ කියන්නේ සෝඩියම් කාබනේට් වෙන්න ඕන Na2CO3 ඒ කියන්නේ sodium carbonate Na2CO3 දැන් බලන්න sodium carbonate A HCl B sodium thiosulfate C barium chloride D
silver nitrate E, sodium chromate G, sodium sulfide F. සියලුම සංයෝග හඳුනාගෙන හමාරයි. පරීක්ෂණ වලදී ලැබුණු අවක්ෂේප දැන් අපිට A සහ B පැහැදිලි ආවරණ ද්‍රාවණය කියන්නේ සෝඩියම් ක්ලෝරයිඩ්, ගන්ධයක් රහිත වායුව කියන්නේ කාබන් ඩයොක්සයිඩ්. අය බලමු ප්‍රතික්‍රියාවේ තුලින් සමීකරණ ලියන්න. sodium carbonate ධන 2HCl, දෙකයි sodium chloride, carbon dioxide ජලය. දැන් බලන්න මේ පරීක්ෂණයේදී අපිට සිද්ධ වුණා රසායනික සංයෝග කිහිපයක් හඳුනා ගන්න. එහිදී අපි දැන සිටිය යුතුයි මොනවද කහ අවක්ෂේප. ඒ තමයි බේරියම් ක්‍රෝමේට් කහ අවක්ෂේපය. ඒ වගේම මොනවද මේ කහ පැහැති ද්‍රාවණයේ තැඹිලි පාට වෙන්නේ කොහොමද? කහ පැහැති ක්‍රෝමේට් එකට අම්ලයක් දැම්මම තමයි තැඹිලි පාට වෙන්නේ ඩයික්‍රොමේට්. Cr2O7 පැහැදිලි ද්‍රාවණයේ කටු ගන්ධයක් සහිත වායුව. මොනවද මේ කටු ගන්ධයක් සහිත වායුව? හයිඩ්‍රජන් සල්ෆයිඩ් H2S. මේ වෙලාවේදී ක්ලෝරයිඩ් සමග සුදු අවක්ෂේපය ඒ සිල්වර් ක්ලෝරයිඩ්. සුදු අවක්ෂේපය ලැබිලා ෂණිකව ඒක කළු පාට වෙනවා. ඒ තමයි සිල්වර් තයෝසල්ෆේට් Ag2S2O3. ගන්ධයක් රහිත අවර්ණ වායුව කාබන් ඩයොක්සයිඩ්. මේ පරීක්ෂණය සම්බන්ධයෙන් වැදගත්ම දේවල් තමයි සුදු අවක්ෂේපය ෂණිකව කළු පාට වෙනවා. ඒ සිල්වර් තයෝසල්ෆේට්. කහ පැහැති ද්‍රාවණයේ තැඹිලි පාට වෙනවා ක්‍රෝමේට් ඩයික්‍රොමේට් බාටපත් වීම ආම්ලික මාධ්‍යයකදී. පරීක්ෂණයේ නිරීක්ෂණ අනුව සියල්ලම හඳුනාගෙන ඉවරයි. සියලුම ප්‍රතික්‍රියා සඳහන් කළා. මේ අවර්ණ ගන්ධයක් රහිත වායුව, මේ අස්ථායි සුදු අවක්ෂේපය පසුව කළු පාට වෙනවා. සිල්වර් ක්ලෝරයිඩ් සුදු අවක්ෂේපය, කහ පාට බේරියම් ක්‍රෝමේට් කහ ද්‍රාවණයේ තැඹිලි පාට වෙනවා. මේ කටු ගන්ධයක් ඇති වායුව. अब බලමු ඊළඟ අවස්ථාව. එකේදී එක පරීක්ෂණයේදී පිටවන වායුව මේ බලන්න. මේ පරීක්ෂණයේදී පිටවන වායුව කාබන් ඩයොක්සයිඩ්. කාබන් ඩයොක්සයිඩ් හඳුනා ගැනීම සඳහා පරීක්ෂණයක් ලියමු. හුණුදියර පරීක්ෂාව. හුණුදියර කියන්නේ කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් ජලීය ද්‍රාවණයක්. ඒක අවර්ණයි. කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් ජලය මද වශයෙන් දිවෙනවා. කැල්සියම් ජලීය අයන අවර්ණයි, හයිඩ්‍රොක්සිල් ජලීය අයන අවර්ණයි. මේ නිසා කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් ජලීය ද්‍රාවණයක් අවර්ණයි. කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් ජලීය ද්‍රාවණයක් අවර්ණයි. මේකට අපි කාබන් ඩයොක්සයිඩ් යවන්න ඕනේ. තර අවර්ණ ද්‍රාවණයේ කිරි පැහැවෙනවා. කිරි පැහැය තව තවත් කාබන් ඩයොක්සයිඩ් යවනවා. CO2 වැඩිපුර යවම අවර්ණ වෙනවා. අවර්ණ ද්‍රාවණය. කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් තුළට කාබන් ඩයොක්සයිඩ් යවම ඇයි කිරි පැහැවෙන්නේ? ඇයි සුදු පැහැවෙන්නේ? ඝන අංශු හැදෙනවා සුදු පාට. මොනවද ඒ? කැල්සියම් කාබනේට්. කාබන් ඩයොක්සයිඩ් ආම්ලික වායුවක්. කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් බාෂ්පකය අම්ල බාෂ්ප. මේකේ හැදෙනවා කැල්සියම් කාබනේට්. කැල්සියම් කාබනේට් ජලීය ද්‍රාවණයට තව තවත් CO2 යවම අවර්ණ වෙන්නේ ඇයි? කැල්සියම් කාබනේට් දිය වෙලා කැල්සියම් බයිකාබනේට් බවට පත් වෙනවා.
ඒකයි අවර්ණය. අවර්ණ ද්‍රාවණය මේ කැල්සියම් කාබනේට් ඝනය පරීක්ෂණයක් ලියන්න. එහෙමනම් අපි පරීක්ෂණ ලියමු මේ පැහැදිලි කිරීම කරේ. එහෙමනම් මෙන්න මේ විදිහට ලියන්න වෙනවා. කාබන් ඩයොක්සයිඩ් වායුව අවර්ණ හුණු දියරය තුල බුබුලු නැන්වීම අවර්ණ ද්‍රාවණය කිරි පැහැවේ අවර්ණ ද්‍රාවණය කිරි පැහැවේ ඉන් පසු තව තවත් වායුව බුබුලනය කළ විට අවර්ණ වීම. මේ තමයි කාබන් ඩයොක්සයිඩ් හඳුනා ගැනීම පරීක්ෂාව. පිටවන වායුව හඳුනා ගැනීමේ පරීක්ෂණයක්. මේ ආකාරයට නිරීක්ෂණ මේ ආකාර නිරීක්ෂණ වේ නම් එම වායුව කාබන් ඩයොක්සයිඩ් ඔන්න කාබන් ඩයොක්සයිඩ් හඳුනා ගැනීමේ පරීක්ෂණය. CO2 වායුව හඳුනා ගැනීම පරීක්ෂාව. හුණු දියර පරීක්ෂාව. අද අපි සාකච්ඡා කළේ කාබන් ඩයොක්සයිඩ් වායුව හඳුනා ගැනීම පරීක්ෂණය. මෙතනින් පස්සේ ඊළඟ කොටස අපි ලබන පාඩමේදී සාකච්ඡා කරනවා. ඊළඟ ප්‍රොසෙස්ට සාකච්ඡා කිරීම අපි ඊළඟ පාඩමේදී කරන්න බලාපොරොත්තු වෙනවා.